ஐபவன். ஜனாதிபதி ரணில் விக்ரமசிங்க அதிசயின் பிரதம வார்த்தாவிட்டு பலாத் பாலன நியோஜித இன் ஹமுவே மே முகத்தே தமன் டத்தி எத்த தேசபாலன அபியோகிய பிலிபாந்து பாப்போச்சாரணையாக கரணுவோம். இத்தமாய் மே முகத்தே அப்ப கலியுத்து வண்ணே குமாத் கில ரணில் விக்ரமசிங்க பேதலி கரணதே சஹா இவன்ன கலியுத்தே ஐ கியன காரணாவட்ட அதால ரணில் விக்ரமசிங்ககே உத்தரீக சாதாரணீகரணே. ரணில் விக்ரமசிங்க கியனவா அப்பி யூஎன்பி எக்கத் பொஹட்டுவத் ஸ்ரீ லங்கா நிதஹஸ் பக்ஷத் மே ஹெமோம எக்கத்து வென்ன ஓனே எக்கத்து வெலா கங் அதுரே தேசபாலனே கரன்ன ஓனே. ஏ ஹேது ஐ யூஎன்பி எக்கை பொஹட்டுவை ஸ்ரீ லங்கா எக்கை மேகுள்ள எக்கத்து நஹம கமே தியன விஷாலம பலவேகிய நிர்மாணே வெனவா. கமே தியன விஷாலம பலவேகிய நிர்மாணே கரகதி உத்தே ஐ கியன பிரஷ்னட உத்தரேத் ரணில் விக்ரமசிங்க தினவா. ஏதமாய் ஜாதிக ஜனபலவேகிய சஹா சமகி ஜனபலவேகிய பராஜயட பாத் கிரிம் விசேஷ வசயன்ம ஜாதிக ஜனபலவேகிய ஜனதா விமுக்தி பெறமுன பராஜயட பாத் கரகனிம் சதஹா தமாய் மே எக்ஸா ஜாதிக பாக்ஷே பொஹட்டுவ ஸ்ரீலங்காயக மே சமகி ஜனபலவேகிய பலு மே சியலு தினா எக்க பொது கந்த உரக கந்த உரு மந்திய யுத்தே கியன காரணாவ. எதுகூட ரணில் தமன்கே பொது சத்துரா ஹட்டியட மே முகத வன விட்ட பூமியே ஜாதக ஜனபலவேகே ஹதுநாகன அதி பவக் ஏத்துகன்னினவா. ஏ அணுவாய் ஏ பொது சத்துரா பராஜய கரகனீம சதஹா சத்துராகே சத்துரா மகே மித்துராய கியன பிரதிபத்திய மத பிஹிட்டா ஜனதா முக்தி பெருமுனட ஜாதக ஜனபலவேகியட விருத்த சீலும தினா எக்க கந்த ஊரக பிளகசகன்னோனே எக்க கந்த ஊரக ஹிட்டகன்னோனே கியன கதாவ கியான ரணில் விக்ரமசிங்க இன்னி. மேகெங் அரமுணு தெக்கக் ரணில் விக்ரமசிங்க அரமுணு கரா வெண்ண புல்வான் ஹரி. மேக எக்கியூவம ஹுகக்காயிட சத்துட்டு ஹித்தினவா. மேக தெவெனி காரணே கியூவம சமஹராயிட தர்ஹாயனும் எக்க தமாய் தன்மே விசிறிலா திபின எக்ஸா ஜாதிக பாக்ஷே சாந்த பதனம சாக்ரியாக்காரிக்கையின் பொஹட்டுவே சாந்த பதனம சாக்ரியாக்காரிக்கையின் ஸ்ரீலங்கா நிதாஸ் பாக்ஷே ஹோ மே பொது சந்தானேட்ட கொடுவென்ன சூதானம் வென சந்ததாயக்கையின் பாக்ஷிக்கையின் சஹக்ரியாக்காரிக்கையின் மந்திரி விருந்த அத்துலுவ. மே அய வடா உத்தியோகி மத் விதிஹட்ட எக்கம கந்த ஊரகட்ட தவ தவத் கால் கர கனீம சா மே எக்கம வேதிக்காவக்கட நகின்ன எக்கம கந்த ஊரகட நகின்ன அவசக்கரன உத்தேஜனைய அபாதீம ரணில் விக்ரமசிங்க கரவின் சிக்னோம். ஜனதா முக்தி பெருமுன பிரமுக ஜாதக ஜனபல வேகிய கேல எக்கக் கங் அத்துரே தென் கிரமேன் ஸ்ப்ரெட் வெமின் தியனவா. மேக பாலனை கர கனீம சதா நம் அப்ப சியலுதனா எக்கத்தி உய யுத்து பவ ஜனாதிபதி துமத் கியூவா. எனிசா பரண பிரஷ்ன பண்டகி காலி பிரஷ்ன கொத்தலாவலகி காலி பிரஷ்ன மெத்தினிக்கு காலி பிரஷ்ன பிரேமிக்கு காலி பிரஷ்ன ஜேஆர்கி காலி பிரஷ்ன எதுக்கூட மேடம்கி காலி பிரஷ்ன மஹிந்த மகத்தியாகி காலி பிரஷ்ன மே கோமபி அமதக கரலா கமே ஹெமே காம எக்கத்து வென்ன ஓனி. ஏ ஜாதிக ஜனபலவேகேட்ட விருத்தவ ரணில் மீட்ட கலின் தவத் உதாரணையாக கத்தா. இதுமாய் பிரஷ மெத்திவரணைய ரணில் உதாரணைகிட்ட கரணும் அரகன் ரணில் கியனுமா அந்த தக்ஷிணாஷிக தேசபாலன பலவேக பக்ஷ பராஜய பத்கிரீம சதஹா மக்ரோன்கே தேசபாலன பக்ஷாத் சமாஜவாதி கிரியாக்காரினுத் உபக்ரமசீலி வித்தியட சமஹர ஆசனவல தம தமன்கே அபேட்சகின் இவத் கரகணிமே கிரியாவலியாக கியா. ஒன்றுக்கு அவசான அரமுன பவட்ட பத்துனே அப்பி தெகுல்லங்கே கவுர் உணத் கமக்னே ஹெபை மே அந்த தக்ஷிணாஞ்சிக தேசபாலன பலவேகேட்ட வெடிபலையாக பார்லிமெண்ட் அதுல நொதிய யுத்தி மேகுலாண்ட நட்டனதிண்ட பே கியன இக்க. எதுக்கூட பார்வால் சுத்தக்கரண குன்னு சுத்தக்கரண காணு சுத்தக்கரண மல் வெட்டவால் கப்பன ஜாத்தியே அந்த தக்ஷிணாஞ்சிக வமவால் நிமே ஹரி. இக்கனே லங்கா பிரான்சே பிட இன்ன சமஹராயத் பிரான்சே அதுல இன்ன சமஹராயத் மே தக்குன கியூவம தோரகத்து நிகாங் அமுத்து தக்குன தீனோ இஹம தக்குனக் நிமே மே தக்குன இக்க பெத்தகின் திப்போத் குளுக்கோமே மேகட விருத்தவ கொடகெஹுனா மேகட விருத்தவ பெலகெஹுனா ஏ அணுவ அப்பி ஏக குரு கரகன்னோன உதாரணையாக கரகன்னோன கிளகனே பிரான்சய அந்த தக்ஷாஷிக தேசபாலன பலவேகிய பராஜயட பத்கிரீம சதா பாவிச்சுக்கிறப்ப உபக்ரமய ஸ்ரீலங்காவ துளதி ஜாதிக ஜனபலவேகிய பராஜயட பத்கிரீம சதா உபக்ரமிக்கவ பாவித்தகலி உத்துவிக்கிய கதாவை ரணில் விக்ரமசிங்க கியா. ஏ இக்காக் மே எக்க கொடட்ட எக்க பிளட்ட கொடகாகனீம சதாவன உத்தேஜனைய லபாதீம தேவனி இயக்க முக்காது தேவனி இயக்க போடி டொப்பியாக் டொப்பிய காட்டணும். ஏ டொப்பிய மேவலாவே ஜாதிக ஜனபலவேகே எத்தம்மய ஹிதாகினின்னவா தென் அப்பே வேடே இவராய் கேலாம் எப்படி உத்தச்ச கமக்கினுத்
ඉන්නවා සමහර අය. සමහර ඔය ටෝක් ඉෂු කරන කට්ටිය දැක්කම දුකත් ඉතන දුක නෙමෙයි අතනම පව් හිතෙනවා. හරි. ඒ කියන්නේ ඒගොල්ලෝ දිනලා ඉවර වෙලා දිනලා ඉවර වුණාට පස්සේ ඉෂු කළ යුතු උද්දච්ච ටෝක් දිනන්න කලින්ම තමන් දිනුවා කියලා හිතාගෙන ඉෂු කරමින් ඉන්නවා. දැන් ඒ වගේ අයට සහ දැන් අපි කැම්පේන් කරන්න ඕනේ නැහැ, කැම්පේන් කරන්න ඕනේ නැහැ, ගෙදරින් ගෙදරට යන්න ඕනේ නැහැ, මිනිස්සුන්ට කතා කරන්න ඕනේ නැහැ, මිනිස්සු දිනා ගන්න ඕනේ නැහැ. දැන් ඕන එකෙක් ඉන්නවා නම් දන ගහගෙන අපේ ළඟට වරියු. එයි අපි තමා දිනන්නේ දැන් නටවත් අපි දිනලා ඉවරයි. අපේ තියෙන එකම ප්‍රශ්නේ ඡන්ද පෙට්ටිය වලට ඡන්ද ටික වැටලා ඡන්ද ගණන් කරලා ඉවර නැති එක විතරයි. ඒ තරම් බඩු ෂුවර් පේනවනේ රනිල් වික්‍රමසිංහත් කියනවා අපිව පරද්දන්න ඕන නම් සියලු දෙනා එකතු විය යුතු බව රනිල් වික්‍රමසිංහත් කියනවා. රනිල් වගේ මොලේකිනුත් ඒ වගේ තක්සේරුවක් ආවා කියන්නේ අපි ඉන්න තැන හිතාගන්න පුළුවන් නේ බොලාලට කියන තැනට මෝඩ වම් නැතන් මේ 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 මේකේ යථාර්ථය තේරුම් ගන්න බැරි සමහර දේශපාලන ක්‍රියාකාරීකින් මේකට තල්ලු වෙනවා. හරි. එහෙම වුණා මොකද්ද වෙන්නේ? එහෙම වෙච්ච ගමන් ඒගොල්ලෝ අනික් සියලු වැඩ ටික අතහැරලා දානවා. ඇයි? දැන් ජාතික ජන බලවේගය කියලා පක්ෂයක් තියෙනවා. හරි. ඒ කියන්නේ තමන්ගේ පක්ෂය තියෙනවා. තිබ්බට පස්සේ මේ පක්ෂේ දැන් එක්තරා තැනකට ඇවිල්ලා තියෙනවා. ඒ ඇවිල්ලා තියෙන තැන කොතනද? රනිල් වික්‍රමසිංහට අනුව ඒ අය පරාජය කිරීම සඳහා එක පක්ෂයකට තනියම කරන්න පුළුවන් වැඩක් නෙමෙයි. UNP එකයි, ශ්‍රී ලංකා එකයි, පොහොට්ටුවයි මේ ඔක්කොම එකතු වෙන්න ඕනේ ජාතික ජන බලවේගයේ පරාජයට පත් කරලා. අපි කොච්චර සවිශක්තිමත් පක්ෂයක්ද කියලා හිතන ප්‍රමාණයක් එතකොට මෝඩදායකයන්ට හිතා ගන්න පුළුවන්. හරි. මේක මේක දැනෙච්ච ගමන් ඊළඟට කරන වැඩ දෙක මම කිව්වා වැඩ දෙක. එකක් මේ සම්පූර්ණයෙන්ම බර දාලා මේ වැඩ කරන එක අතහැරලා දානවා, ලූස් කරලා දානවා. දෙක අඳිනවා ඇඳිල්ලක්, සුපිරි ඇඳිල්ලක්. හරි. ඒ කියන්නේ මේ රෙද්ද පෙන්නුවම කපලා මහලා ඇඳගෙන හැඩත් බලනවා. මේක නායකත්ව මට්ටමේ අයට මේ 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 යථාර්ථය මොකක්ද කියන එක පිළිබඳ අපි පුද්ගලිකවත් දන්නවා. ඒගොල්ලන්ගේ භාවිතාව ඇතුළෙනුත් අපි දන්නවා. අවබෝධයක් තියෙනවා. නායකත්ව මට්ටම කියලා කියන්නේ නායකත්ව මට්ටමට. හරි. ප්‍රධාන නායකයා හැටියට අනුර කුමාර දිසානායකට එහි යම් යම් නායකින් කිහිප දෙනෙකුටත් මේ පිළිබඳ අවබෝධයක් තියෙනවා. ඒ කියන්නේ එයා එළිය මොකක් කිව්වත් එයාගේ මහන්සි වීමේ ප්‍රමාණය සහ ඒගොල්ලෝ වැඩ කරන පිළිවෙල දැක්කම අපිට පේන එකක් තමයි. තාමත් ඒගොල්ලෝ සතුටු නැහැ ඡන්ද පෙට්ටි වලට වැටෙන ඡන්ද ප්‍රමාණය සම්බන්ධයෙන්. ජාග්‍රහණය අඩමාණයක තියෙන්නේ කියන විශ්වාසය මත පිහිටා ඒගොල්ලෝ වැඩ කරමින් ඉන්නවා. අවසාන මොහොතේදී ඡන්ද ටික ගණන් කරලා ප්‍රතිඵලය නිකුත් වෙන තාක්කල් එහෙම තමයි ඉන්නත් ඕනේ, එහෙම තමයි වැඩ කරන්නත් ඕනේ. හැබැයි මේ වගේ ටෝක් එකක් දෙකක් එහෙම තැන් තැන් වලින් ඇහුනම සජිත්ගේ ප්‍රධාන අභියෝගය වෙලා තියෙන්නේ NPP එක කියලා කිව්වම දැන් රනිල් වික්‍රමසිංහගේ ප්‍රධාන අභියෝගය වෙලා තියෙන්නේ NPP එක. NPP එකට ඡන්ද යන එක වළක්වා ගැනීම පිණිස තමයි මේ දේවල් කරන්නේ. එතකොට දැන් අනික් හැමෝමත් කියනවා මේ අපි එකතු වෙලා NPP පරද්දන්න ඕන කියලා. කිව්ව ගමන් අර එකතරා ස්ථරයක් ඉන්නවා. මේගොල්ලෝ නායකත්ව මට්ටමෙත් ඉන්නවා සමහර අය. එක එක নানা ප්‍රකාර ස්ථරලා. ඒගොල්ලෝ ඩග්ගල කපල මහල ඇඳ ගන්නවා. හරිද? ඇඳගත්ත ගමන්ම ඊට පස්සේ ඒගොල්ලන්ගේ අර සාම්ප්‍රදායික පුරුදු උද්දච්ච කතන්දරට ගිහිම එළියට එන්න පටන් ගන්නවා. ඊට පස්සේ තමන් කියන කරන දේවල් සම්බන්ධ වගතුවක් නැතුව වැඩ කරන්න පටන් ගන්නවා. හරි. දැන් දැනටමත් සමහර අය එහෙම පටන් ගන්න තියෙනවා. හරිද? ඒක තමයි කියන්නේ උදේට එක ප්‍රකාශයක් කරලා හැන්දෑවට සොරි කියනවා. පහුදා උදේට තව එකක් කරනවා. ආයෙ පහුදා හැන්දෑවට සොරි කියනවා. ඊළඟ දවසේ ආයෙ උදේ තව එකක් කියනවා. ඒක නෙමෙයි මම මේකයි කියන්න හැදුවේ කියනවා. දැන් එහෙම කියාගන්න එහෙම අනන්‍යතාව හදාගත්ත කීප දෙනෙක් ඉන්නවා නේ. කියන්නේ ඡන්ද මැසිමක් වෙනම වැඩ. අනුර කුමාර දිසානායක ඡන්ද මැසිමක් හැටියට වැඩ. ඡන්ද හදන මැසිමක්. ඊට පස්සේ කවුද අගමැති? හරිනි අමරසූරිය ඡන්ද මැසිමක් හැටියට වැඩ. يعني ඒගොල්ල ඡන්ද හදා ගැනීම වෙනුවෙන් වැඩ. ඒ අතරෙම බඩු ටිකක් ඉන්නවා. ඡන්ද කඩන මැෂින් හැටියට නොකඩවා වැඩ. දැන් මිනිස්සුන්ට වෙන විකල්පයක් නැතිකමට හෝ එහෙම නැත්නම් අනිත් ඔක්කොම උන් එපා වෙච්ච කමට හරි ජාතික ජන බලවේගයේ ඡන්ද දෙන්න හිතාගත්ත පිරිසකුත් ඉන්නවනේ. හරිද? ඒ කියන්නේ ජාතික ජන බලවේගයේ ප්‍රතිපත්ති වලට පැහැදිලා පුදුමාකාර භක්තියෙන් එතෙන් ඡන්ද දෙන ප්‍රමාණයකුත් ඉන්නවා. හැබැයි වෙන දෙන්නෙක් නැති හින්දම මුන්ට දෙනවා කියලා දෙන ප්‍රමාණයකුත් ඉන්නවා. දැන් ඒවා නිශ්චිතවම සැලකෙන්නේ පාවෙන ඡන්ද. හරිද? තාමත් අස්ථාවර ඡන්ද. ඒවා යම් යම් හේතු නිසා
ආපහුවෙරෙන්න පුළුවන්. එහෙම නැත්නම් භාවිත නොවන ඡන්ද බවට පත් වෙන්න පුළුවන්. අපි හිතමු පොහොට්ටුවෝගේ ගොන් කතා හෝ පොහොට්ටුවෝගේ උද්දච්ච කතා. උද්දච්ච හැසිරීම ඉවස ගන්න බැරුව උන් එපා වෙලා මේ පැත්තට හැරිලා බලාගෙන ඉන්නවා මුන් මොකද කරන්න කියලා. මට උන්ගේ සමහර වුණත් අර විදිහටම නම් හැසිරෙන්නේ මොකද්ද වෙන්නේ? අන්න එහෙම ඡන්ද දාන්න නැතුව නිකන් ඉන්නවා මුනුත් එකයි මුනුත් එකයි. එතකොට මේ පිළිබඳව ඉහළ පෙළේ නායකයින්ගේ අවධානය යොමු කළ යුතුයි. හරි. දැන් අද අම්මම්මෝ නැති වෙන්න බැනුම් අහන දවසක් මං. හරි. මොකද ඇත්ත කියපු දවසට හොඳට බැනුම් අහ ගන්නවා. නමුත් එක දෙයක් තියෙනවා. අපිට පුළුවන් වැඩ දෙකක් කරන්න. එකක් තමයි ඒ වැරදි දකින අවස්ථාවන් වල, එහෙම නැත්නම් ඒ අවුල් කෑලි දකින අවස්ථාවන් වල ඒ අවුල් කෑලි පෙන්වීම. ඒ අවුල් කෑලි පෙන්නපුවම සාමාන්‍යයෙන් සදහවත් දායකයෝ කරන වැඩේ තමයි අපේ කොණ්ඩෙට බයිනවා, අපේ රැවුලට බයිනවා, අපේ කමිසට බයිනවා, අපේ කලිසමට බයිනවා, අපේ පසුබිමට බයිනවා. හරිද? ඊට පස්සේ මේ පෙරේතින්ට පිරිත් දැම්මා වගේ සමහරලාවට පොට් ටික පේන්න බයිනවා. හරිද? ඒක ගල බයින්න පටන් ගන්න. කමන්නේ. හරි. එහෙනම් අපිට බැන්නම ඕකලන ඡන්ද හම් වෙනවා නම් ඕකේ. හැබැයි ඒ මොනවා හරි කැලේ ටිකක් දැක්කම ඒ කවුද කරන්නේ, කාගේද කින්දමන්ද වැඩක් නෑ අපි කියනවා. කිව්වම ඒ වගේ මොකක් හරි හසරක් තියෙනවා නම්, ගතයුත්තක් තියෙනවා නම් ඒක අරගෙන ඒක උගුල හදා ගන්නවා නම් කාට වුණත් ඒ දේශපාලන පක්ෂ වලට සම්බන්ධයෙන් මේ පෙරහැරෙන් එළිය ඉඳගෙන මේවා බලන මිනිස්සු හැටියට දකින්න දේවල් අරගෙන ඒක ප්‍රයෝජනයක් ගන්න පුළුවන් වෙයි. හරි. අපි ගෝඨාභය රාජපක්ෂට පවා මේවා කියලා තියෙනවා. ගෝඨාභය රාජපක්ෂ පිස්සු කෙරිනකොට ගෝඨාභය රාජපක්ෂ සම්බන්ධයෙන් අපි කරපු විවේචන දීර්ඝ කාලයක් තිස්සේ, වසර ගණනාවක්, මාස ගණනක් තිස්සේ ඒවා ධනාත්මක විවේචන හැටියට ගෝඨාභය රාජපක්ෂ තේරුම් ගත්තා නම්, හරිද? මම කියන්නේ පුද්ගලිකව මම විතරක් නෙමෙයි, ගෝඨාභයගේ පාලනය විවේචනය කරපු, ගෝඨාභයගේ භාවිතාව ප්‍රශ්න කරපු අයගේ ප්‍රශ්න කිරීම විවේචනයන් ධනාත්මක විවේචනයන් හැටියට බාරගත්තා නම් ගෝඨාභය රාජපක්ෂට තමන්ගේ පාලන කාලය ඇතුලේ හුඟක් වැරදි හදාගන්න තිබ්බා. ඒ වෙනුවට මොකද්ද කරේ? නිශ්ශංක තේරාධිපතිට සල්ලි දීලා ඒ ජාතිය උන්ට මඩ ගැස්සුවා. හරි. ඊට පස්සේ වෙනම යුනිට් දම්මලා මඩ ගැස්සුවා. ඉතින් අපිට කෙලලා, අපිව වට්ටලා දනගස්සලා, අපිට මේ වැඩේ එපා කරලා කලකිරවලා ඒගොල්ලෝ දිනන්න බැලුවා. ඊට පස්සේ ඒගොල්ලෝ සල්ලි දීලා යූටියුබර්ස්ලා අරහෙ මේ නිකන් හදන්න හැදුවා. ඒව හැදුන්නේ. ඊට පස්සේ විවිධ තැන්වලින් විවිධ මාර දක්ෂ මිනිස්සු කියලා ඉතිහාසගත වෙලා හිටපු මිනිස්සු ගෙනල්ලා ආයතන වලට ස්ථානගත කරගෙන මේක කොට දාගන්න හැදුවා. ඒ ආපු හැම එකම කෙරුවේ අර ගෝඨාභය රාජපක්ෂගේ මුල් එකම තමයි. මොකද්ද? තමන් සම්බන්ධයෙන් තියෙන විවේචන, ධනාත්මක විවේචන හෝ ඒ පෙන්වා දුන් වැරදි නිවැරදි කරගෙන ඉස්සරහට යාම වෙනුවට ඇඟිල්ල දික් කරලා හඳ පෙන්නපුවම ඇඟිල්ල දිහා බලාගෙන කොහොමද ඇඟිල්ල කපන්නේ කියලා ප්ලෑන් කරපු එක. අවසානේ මොකද වෙන්නේ? අවසානේ වෙච්ච කය අමුතුවෙන් කියන්න ඕනේ නෑනේ. ආන් ඒකම ෂේක් හසීනටත් වෙනවා බංග්ලාදේශෙන්. එතකොට ඒකම ඕනෑම දේශපාලන පක්ෂයකට අනාගතයේදී සිද්ධ වෙනවා. ඇඟිල්ලක් දික් කරලා හඳක් පෙන්නපුවම හඳ දෙස නොබලා ඇඟිල්ල කපලා අයින් කරලා මේ ප්‍රශ්නේ විසඳගන්න පුළුවන් කියලා කල්පනා කරනවන් නා. හරිද? එහෙම නැත්නම් අපිට තව වැඩක් පුළුවන්. මේ මොකුත් කියන්න නැතුව චූන් කර කර ඉන්නවා. හරිද? ඒ චූන් කරන එක අපිට ඇත්තටම view මේ වශයෙන් හෝ එහෙම නැත්නම් revenue මේ වශයෙන් උත් එක්තරා විදියකට ලාභයි. දැන් අම්ම ටොප් බඩුව අප්පා ලක්ෂ 120ක් නම් ගන්නවා මයි. ආයේ කතා දෙකක් නැහැ. කුරු නෑගල එහෙම හොදගෙන ලක්ෂ 18ක් විතර ඡන්ද ලියාපන් ඡන්දත් නැද්ද මන්ද එච්චර. එනවා කොළඹ එනවා ලක්ෂ 26ක් විතර එච්චර නෑ පුරු ජනගහනයත් එච්චර. එහෙම කියලා ගණන් හදලා එහෙම වල පෙන්නලා චූන් එකේ ඉඳලා සැප්තැම්බර් ඡන්දේ දිනුවත් අපිට කියනවා ඒකනේ අපි කිව්වේ කියලා. පරදුම් මොකක්ද කියන්නේ? පරදුම් අපි දැනගෙන හිටියා. හරිද? අපි කීවේ නැත්තේ තොපෙන් බැනුම් අහන්න බැරිකම හින්දා. හරිද? බෑන මොකුත් වැරද්දක් පෙන්වලා දෙන්න බෑ. මොකුත් උඹලට කියන්න බෑනේ. හරි. ඒක නේ වැරද්දක් කියන එක උඹලා හරි. ඒක නෑ ඒක. මිනිස්සු මොකක් හරි එකක් දැක්කම ඒක පෙන්වලා දුන්නම ඒක පිළිගන්නේ නැත්තම්. හරි. සද්දවල් හරි යන්න නෑ. හරි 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 මාත්තු යන්න ඕන. ඕම් යන්න කෙලව ගන්න. කියලා අතාරින්නත් පුළුවන්. හරි. වැඩ ඉවරනාට පස්සේ කියන්න බුලා. ඕ අයිති අපි දැනගෙන හිටියා. ඕ අපිට කියන්න විදිහක් තිබෙන්නේ නෑ. මොකද කිව්වම ඊට පස්සේ අම්මම්ම නැති වෙන්න කිලිනවා කියලා. ඒ නිසා මම කියන්නේ එහෙම වෙන ප්‍රශ්නයක් නෑ මොකද හොදේ. ඒ ඇත්ත කාරණාව තමයි මේ රනිල් වික්‍රමසිංහ වගේ මේ කතා කිව්වම අර යටිහිත ඇතුලේ ඉන්න තමන්ගේ චූන් සත්වයා
ജൂൺ ഭാവിയുടെ പത്തിനു ഹരത് ഊ അമോറാകണ അവിയാമോറാകണ അമ്മട്ട ഹുഡു റണിൽട്ട തർജനെ അപ്പി തമ്മായി ഇതിലേക്ക് ഇല്ല പുതിയ കമുട തവത് കൊയ് ചന്ദാദണ്ടത് കീല വെടയാത്തോട്ടെ ഏ അടപണ കിരീമ് റണിൽ വിക്രമസിംഗെ യട്ടി കുമാന്ത്രണയ കാട്ടിയുടെ തീയണ വാക്കിയനക്ക് ഇത്രാ സൽക്കുണു കറല തീയാകാണ് ഇങ്ങനെ ഡെൻ തീയണ തരണ എത്തിനാങ് മേക്ക് അലുയമലു കെലപിടക്സേ ഉദയപാന്തര ഹയഹമാരട്ട ബേറ കറല നിക്കാങ്ങിണ്ട് ഹരത് ബലണ കീയട ഹരി ദാന്യ ഹയഹമാരട്ടനെ ലങ്കാ വിലാവേ എതുകൊട്ട ബലണ കീയട ഹരി ഏക അലുയമലു കെലപിടക്സേ ബേറ കറല അതാരിൻ ഹബൈ മൊക്കനിയാങ് ഗതയുതു ഹരയക് മേക്ക് ഗംബുറക് അനിക് പെത്തക് തീയണ വകേ എക്കക് തീയണ നാങ് തേരും ഗാൻ ഏകദ ഉക ഉക ദിനുവാ ഹോ പരദുനാ പുദ്ഗലികവ അപിട എമതിങ് മെമൈ ദേശപാലന പക്ഷ പരദുനാ കില ഇതിങ് അബ മുഖദ കരന്നനെ കലബ്ബലൻ മുഹുദേ പൈൻ ദ അപി ഇട പാസേ നൈന ഹട്ടിയട ഗഹ ഉരുവാസാ തമൈ ഈട പാസേ എനേ നേ ഏകട മുഹുന ദിനവ നമുത് ജാഗ്രഹണേ കിരീമ മ സതുട ദനവന ദേശപാലന വ്യാപാരയക് ധനധന പരാജയുടെ പത്വീമ ഹോ ഹിമനത്തം സമഹർ പരാജയ മാവത്തെ സമഹർ സമഹർ തങ്ങൾ സിറ്റീമ് കിനക്ക് ദക്കമ പെണ്ണുള്ളതിനേക്ക് യുത്തുക്കമാക്കുന്നേ ഇത്തന്നെ തങ്ങൾ കൊമിറ്റികളായി അറവായി മീവായി അപ്പിട്ട് ബെന്ന കീല ചന്ത വെടി വേണം മങ്ങിക്ക് തന്നെ ഉദയ റേവനക്കം വീക്കെൻഡുകൾ ഹോ ദിന റസ് കറകണം കൊമിറ്റി റസ് കറകണം ബെനബടി ഇന്നിക്കണം വിവേചനേക്കരണ ആയ സേലുദിനാം യോഗി അടുപാട് വരതി പെണ്ണനായ ഇപ്പൊ പ്രാശ്നകരനായ പെണ്ണ പെണ്ണ ബെന ബെന ഇന്ന് ഏക്ക് ഹരി ഏക്കാനേ ദാങ് കോഹമ നമുത് റണിൽ വിക്രമസിംഗല ദാങ് ഹന്തുരങ്ങനെ തീന ഏകൊള്ളാങ്കേ പ്രധാന അഭിയോഗയാക് ഹട്ടിയട മേക്ക് തീയനവായ ഗംഗതുലമേ സീലു ദിനാ എകതു വെന്ന ഓനേ കില കോഹമ നമുത് റണിൽ വിക്രമസിംഗഗേ ഹരിദ മൊന കാരണ ആവുന റണിൽ വിക്രമസിംഗഗേ മേ ഗണം തബീമ റണിൽ വിക്രമസിംഗ ഗണം തിയന്നെ 1980 ദശകേട സാപേക്ഷവ അപ്പേ ജീവിതവല മേമ എകക് തീനവ ദാങ് അപ്പേ ഹിതമു അപ്പി വടാമ സക്രിയവ ഹോയ മനത്ത നികൻ അപിട നികൻ ഹൊദടമ കോൺക്രീറ്റ് വെന കാലേ അപ്പേ ഔറുദു 30-40 ഗണം വകേനേ എൻ മിനിഹെഗ്ഗേ ദാർശനയക് മതവാദയക് ദിശാവക് മേ ഒക്കമ ഹെദിന്നെ ഔറുദു 25-45 വിതരത്ര കാലേ തമൈ ദേശപാലനികവ അപി ദേവൽ എക്കതു കരഗന്നെ അപേ ജീവിതേ സ്വർണമയ കാലയ വകേ വെന്നെ ഇതിപസ എതനിൻ ഹാട ജീവിതേ തവ കൊച്ചർ കാലയക് ജീവത്തുനത് അര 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 അരക തമൈ ഒലുവേ ഹമവലേമ വട കരന്നേ ഇതുര ഏ കാലേ തമങ്ക ജീവിതേ മാരമ കാലേ തുനാമ ടികക് കോമത് ഔൾ ഞാൻ റണിൽ വിക്രമസിംഗുവേ ശ്രീലങ്ക UNP ഭേദയ സഹ ശ്രീലങ്ക UNP ദേക്കം എക്കത്തുനാമ വെന എക്കുട്ടവത് ഗംഗത്തുലേ ഇടക് നേ കിയന കഥാവ് കിയന്നേ 80 ദേശപാല വിശേഷം 90 ദശകേ ദേശപാലനേ ഗത്തമ ഇക്ക അത്ത് എക്സാത് ജാതിക പക്ഷേ പൊതുജന എക്സാത് പെരമുണായി കിയന ദേക്ക അലിയായി പുട്ടുവായി ദേക്ക ഗത്തമ അലിയായി അത്തായി ഗത്തമ ഇത് പക്ഷേ അലിയായി ബുലത് കൊലേ ഗത്തമ ഏ ദേക്ക എക്കത്തുനാമ വേന കൗരുത് നെ ബുലത് കൊലേ ജനതാ മുക്തി പെരമുണ മഹീന്ദ്ര രാജപക്ഷത് തെക്ക് ഇന്ന കാലത്ത് നമേ ഇട പസ്സേ അയങ്ങുനാട്ട പസ്സേത് ഏ ദേക്ക എക്കത്തുനാമ ഇങ്ങനെ പൊഹോട് മേ കൗത് പൊഹോട്ടു ബാവട്ട പത്തിച്ച് ബുലത് കൊലേ സഹ ദാങ് എക്സാറ്റ് ജാതിക പക്ഷേ കിന മേ അലിയ ദേക്ക എക്കത്തുനാമ ദങ്ങുല എത്രമ ആയിത്തുറു എന്ന് 25, 30, 40 തമ ഉപരിമ ഹരത് ഏ 40-50 നിക്കാൻ അരെ ഇത്തര കണ്ടായമ ഇതോടെ മേക്കട സാപേക്ഷവ ഗണാൻ ഹതല തമായി റണിൽ വിക്രമസിംഗ മേ അതത് കിയാന്നേ മേദക്ക് എക്കത്തുനാമ ആയ വിനേക്ക് കൂട്ടുവാ തൊലു സന്ന ബേ കിയല നമുത് ഗംഗള തത്വേ ഭൂമിയെ തത്വയ പഹുകെ അവരുദു ദെക്കഹമാരക കാലയ തുലേ സാഹന്റ വിനാസ് വില തീയണു അത്ര മേക അറകലേട്ട് പിന്തെന്നോനെ ഇക്കന ഏകേ ദേശപാലന വാസിയ കുമന ദേശപാലന ബലവേഗിയേക്കട്ട ഗിയാത് ഏകുളങ്കി ഹോംവർക്ക് യം പ്രമാണയക് തീയണവാ നമുത് അറകലേട്ട് പിന്തെന്ന നമുത് അറകലേ പസ്സേ തത്വേ കിയനേക്ക് ഒയ ഒയ ശ്രീലങ്ക സഹ UNP കിയനേ UNP കാരോണം ഗംഗുള നേനേ 25 കത്വാകന്ന UNP കാരോ ഗംഗുള ഏക വെടി പ്രമാണയ കിയനേ സജബെത്തക്ക് വെടി കിയനേ 99 കിയനേ സജബെത്തക്ക് കിയനേ ഇതുള അപിതും സജബെത്തക്ക് തുനാ കിയല ഇതുള സജബേ പോട്ടുവായി ഒയ ശ്രീലങ്കായക്ക് ഒയ കോമടിക എക്കതു ഉണത് അര അര പറണ 90-80 ഗണം തവീമ അണുവ ഓ സലകിതു പ്രമാണയ കിന്നോ ഹബൈ അത് ദവസേദി ഏ തത്വ ഇട്ട് വടാ വെനസ് കിയനേക്ക് തമൈ കിയാന്ന് ഓണി ദാങ് ഏ കിയാന്ന് മേ പലാത് പാലന ആയതന വല ഹിട്ടപ്പു നിയോജിതീൻ്റെ തമൈ റണിൽ വിക്രമസിംഗ കിയാന്നി ഓഗലണ്ട ദേശപാലനേ കറന്ന ബരി ഓഗലണ്ട ഗംഗുലട്ട യാന്ന ബരി ഇതിഹാസയക് തിബുന മങ് ഒന്നേക ഹദല ദുന്ന ദാങ് ഇതരൻ ഇസ്രാട അലുത് നാമ യോജന പാത്രാക്കേമ അരഗന അപി പലാത് പാലന മതി വർണേ നവത അലുതെൻ തവത്തന്ന സൂദാനം വെനമ കിയനേക
කලින් දවසක කිව්වා එයා ওই පළාත් පාලන මැතිවරණයේ කල්දැමීම පිළිබඳව උජාරුවෙන් කතා කරනවා. අතන පළාත් පාලන මැතිවරණයේ කල්දැමීම සම්බන්ධයෙන් සතුටු විය හැකි තමන්ගේ ඡන්දයිතිය දිනා ගැනීමට සතුටු විය හැකි පුරවැසි සටනක් ලංකාවේ භූමිය ඇතුලේ තිබුණේ නැහැ. ඒකට හේතුව තමයි සියලුම දේශපාලන පක්ෂ ඍජුව හෝ වක්‍රව සියලුම දේශපාලන පක්ෂ ඍජුව හෝ වක්‍රව මේ මැතිවරණයේ කල්දැමීමට තමන්ගේ මනාපය පළ කරා. හරිද? තමන් කැමති වුණා. දේශපාලනිකව තමන් ගණන් හදලා තිබ්බම පළාත් පාලන මැතිවරණයේ තියනවට වඩා ජනාධිපතිවරණයකට මුලින්ම යන එක තමන්ගේ දේශපාලනයට වාසිය කියලා පක්ෂ ගණන් හැදුවා. අතර මේක දේශපාලන පක්ෂවල වාසිය පිළිබඳව කල්පනා කර හැදුවා එකක් මිසක ජනතාවගේ ඡන්දයිතිය සම්බන්ධයෙන් හෝ සර්වජන ඡන්දයිතිය ඡන්ද බලය සම්බන්ධයෙන් හෝ මිනිසුන්ගේ ප්‍රජාතන්ත්‍රවාදී අයිතිය කියන පැත්තෙන් බලලා කරපු එකක් නෙමෙයි. ඒ කියන්නේ ප්‍රජාතන්ත්‍රවාදයට මක බෑවිලා හරි ඡන්ද නැති වෙලා හරි සියලු දේශපාලන පක්ෂ බලය ලබා ගැනීමට බලාපොරොත්තු වෙන සියලු දේශපාලන පක්ෂවල වාසි තැන තියෙන ජනාධිපතිවරණේ. ඒතකොට ජනාධිපතිවරණේ එනකන් වෙනත් අතුරු මැතිවරණ නොපවත්වා ඉන්නට වග බලා ගැනීමට තමන් කැමති නිසා, එහෙම වෙන එකට තමන් ආස නිසා, එහෙම වෙන එක තමයි තමන්ට වාසි නිසා අර අහක ගිය පළාත් පාලන මැතිවරණේ වෙනුවෙන් නිකන් පොඩි අධිකරණ ගේමක් ගහලා ඒගොල්ලෝ අතහැරලා දැම්මා. රනිල් වික්‍රමසිංහ ජාරුවට කතා කරනවා ඒක කල්දැමීම සම්බන්ධයෙන්. ඉතින් මොක තමයි කතන්දරේ. ඊට පස්සේ අර විජේදාස රාජපක්ෂ මාධ්‍ය සාකච්ඡාවක් තියලා ඇඬිලා මේ කියලා තිනවා මේ මොකද්ද එයා ගැසට් කරන්න එපා කිව්වා තමයි 22. නමුත් ජනාධිපතිතුමා මේක ගැසට් කරා. ජනාධිපති කාර්යාලය ජනාධිපතිතුමා නෙමේ ජනාධිපති කාර්යාලයෙන් මට කතා කරලා හැවුවා මේක ගැසට් කරනවා මේ සම්බන්ධයෙන් විරෝධයක් තියෙනවද කියලා. නෑ මගේ විරෝධයක් නෑ. ඒ කියන්නේ විජේදාස විරුද්ධ වුණා නම් මේ 22 ගැසට් විජේදාස කැමති නැතුළු ගැසට් කරම් රනිල් කියනවා කරනවා එහෙනම් ගැසට් කරන්න කාර්ය නෑ කියලා. විජේදාස විරුද්ධ විරෝධ විජේදාස විරුද්ධ නොවීම හැර වෙන මොකද්ද විජේදාසට කරන්න තියෙන්නේ? හරිද? ආහාරයේ කමන්න ජනාධිපතිතුමාට කියන්න මගේ විරුද්ධත්වයක් නැහැ කියලා. කියන හැර වෙන මොකද්ද කියන්න තියෙන්නේ? හරි. එනිසා මං අහන්නේ මයික් මල්ලි උඹලට පිස්සුදද? ඒ වගේ මිහි තවත් අසරණ කරන්නේ. මේ යකා කියනවා මේ ලේකම්ට කියනවා මේ ගැසට් කරන්න එපා කියලා. හරිද? පාට් එක දාලා අරුවෙන් මේ ගැසට් කරා. ගැසට් කරලා නිකන් ගින්දියට පහ උදාවිලා ළඟ ඉඳගෙනත් හිටියා. ඒ ඔක්කොමත් කරලා නැහැ පහ උදා මයික් මල්ලිලා ටිකක් කැවිල කියන මේ ජනාධිපති කාර්යාලයෙන් ඇහුවා මං කිව්වා මේ මගේ විරෝධත්වයක් නැහැ කියලා. මේ විදිහට පාඩු ඉන්න දීපල්ලා. දැන් තවත් ඔය ලැජ්ජාවටපත් කරපු එකේ තවත් අපහසුතාවයටපත් කරන්න එපා. අර පුත්තලෙම ඉන්නවා ජොකියෙක් අලි සබ්රි රහීම් කියලා. මං හිතන්නේ පාර්ලිමේන්තු පැමිණි වාර ගානකට වඩා වාර ගානක් පහුගිය අවුරුදු දෙකමාරේ මේ ඌසාවි ගිහින් තියෙනවා. නීතිඥයෙක් නෙමෙයි ඈ. ඌ සැකකාරයෙක් හැටියට ඌසාවි ගිහින් තියෙනවා. ඌ සැකකාරයෙක් හැටියට ඌසාවි ගිය දවස් ගානයි පහුගිය අවුරුදු දෙකමාරේ ඌ mantri කෙනෙක් හැටියට පාර්ලිමේන්තු ආපු දවස් ගානයි ගත්තම ෂුවර් එකටම ඌ සැකකාරයෙක් හැටියට ඌසාවි ගිය දවස් ගාන වැඩි පාර්ලිමේන්තු ආපු දවස් ගානට වඩා. මේක හර අත්තරම් බිස්නස් කරනවා. මේක නානා ප්‍රකාර ජාව ආරං කරනවා. ඉඩම් අල්ලා ගන්නවා. ඊට පස්සේ මූ ප්‍රකෝටි ගානක වත්කම් උපයා ගන්න දේවල් තියෙනවා කියලා පැමිණිලි තියෙනවා. අල්ලස් කොමිසම එහෙම ගිහිල්ලා. ඉතින් මේ නැවත වතාවක් ඔන්න මොකක් කරව ආයතන ඇතුළු වීමක් සම්බන්ධයෙන් කියලා අතරම් කොට උට කිසි ගානක් නැහැ යනේ. ඒ කියන්නේ මොකක් කරව පුත්තරම පැත්තේ උසාවියකනේ ඉදිරිපත් කරන්නේ අපි කියන්නේ. ඒ කියන උසාවියට ගිහිල්ලා මු එළියට එනවා. හරිද? ඒ එළියට එන්නේ දිනපතාම ඒ අධිකරණයට යන නීතිඥවරු එළියට එන පිළිවෙලක් තියෙනවනේ. ඒ කියන්නේ නීතිඥවරුත් එන්නේ නඩු කියලා මහන්සි කතා කරලා මේ ෆයිල් හෙටත් වැඩක් තියෙනවා කියලා. ඒ කියන්නේ උන්ටවත් නැති පහසුවක්. හරිද? ඒ නීතිඥවරුන්ගේ මුහුණේවත් නැති පහසුවක්. අරකගේ මූණේ තියෙනවා. එනකොට විතරක් නෙමෙයි යනකොටත් ඒ පහසුවගේ මූණේ තියෙනවා. ගියාට අපදිනවනේ කියලා. හරිද? ඉතින් අත්අඩංගුවට ගැනීම සම්බන්ධයෙන් වන ප්‍රවෘත්ති එනකොටම අපි මොකක්ද ඊළඟට බලන් ඉන්නේ? තාම මොකද අප පරක්කු. හරි. ඒක නඩුකාරයෝත් පාඩමක් ඉගෙන ගන්න ඕනේ මේ වගේ. මේ කියන්නේ මේ වැරදි එක පිට කරලා දෙනේ උන්ට. එක පිට අපදිදි ගෙදර යවනවා. මොකක් හරි කෙලවරක් මේ වගේ තියෙන්න ඕනේ. අපි ප්‍රවෘත්ති පැතිරි වල ඉන්නකොට නම් ওই වගේ පුරුද්දක් තියෙනවානේ. කවුරු හරි ඉස්සරව රැල්ලක් හැටියට දිනකොට පාතාලෙකෙක් මොකක් හරි අතරංගුවට ගත්තම අපි නිකන් ගහගෙන ඉන්නේ. පහුදා උදේට දැන් අද හවසට අත්අරංගුවට ගත්තා කියලා පොලිස් මාධ්‍ය ප්‍රකාශ කරනවා. පහුදා උදේම කතා කරනවා. මොකුත් නැහැ. ඒ මොකුත් නැහැ කියලා අහන්නේ මොකද්ද? අරු ඉරැමැරුවේ නැද්ද කියලා අහන්නේ.
അതറേ അത്തരം കൂടെ കാണുന്നു ഊഴറേ ആയുധ പെണ്ണണ്ടറയ്യാണ് ഊ മരണോ ദൈവകെ അലി സബ്രി റഹീം അത്തരം കൂട്ടറങ്ങന മേ ഓമ ഗാപ്പാങ് എപ്പ ദൂന്ന ന്യൂസ് എക്കാ ഐ ൂട്ട അപ്പൊ നിക്കാൻ അപ്പൊ ഉന്നട പാസ്യോ കാണ തീയാകോടാ അലി സബ്രി റഹീം അത്തരം കൂടെ അറങ്ങണ തീരുവ വറതും എന്നെ മേക്ക് ഹരി ഏക ന്യൂസ് പെത്തക്ക് തീയാകത്ത കൊല്ലെ ഏകം പലാകന കാണുക അത് പെരുവാറു അത്തരം കൂടെ പാർലമെന്റ് മന്ത്രി അലി സബ്രി റഹീം അപ്പൊ മാത്രം നിദാസ് കൃതിബേ പുത്തലമ മഹേഷ് റാത്തോറയാവത്ത് ഇതിരിപ്പാത് ഗിരിമേൻ പാസു അഹവാൽ പ്രമാണിയൊക്കെ കൊന്ദേശിയുടെ ഹിസ്ഥാനത്തിബ മത മന്ത്രിപുരയാ നിദാസ് കിരീമട്ടായി മഹാശ്രാത്തുരയാ നിയോഗകര എത്തി ഇരുപത് സർട്ടിക്കായ കൊപ്പിക്കറുള്ള പേസ് കറണോ ആട്ടെ ആ പൂതകലിക ഇടമകടായത്തുള്ളി സംബന്ധം അലി സബ്രി റഹീം അത് പെരുവറുകയെ അത്തരം കൂടെ കത്ത ബ്ലാ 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 അറി ന്യൂസ് ദിവസിയാകൻ മേം പെത്തി പെത്തി ഇന്നോ മേ അഹബങ്കു നെദ്ദ കീല ഇതൊക്കെ പൊടി പൊടി ട്രെയിനിങ് റിപ്പോർട്ടേഴ്സ് ഇന്നാണ് ഓ ക്യാമ ഫോൺ ഫോണിന് കിസറ മല്ലി അഹബങ്കു കൊള്ളദീപ കൊള്ളദീപ ബലപ്പ എപ്പതി ബലപ്പ കേള എഹമ സീനെ കക്തി ഹരി നടുക്കാറ എപ്പതിന കിയാന കളി എപ്പതില കിയാന കളി ന്യൂസ് റൂമിൽ കിയാന പുലവാ എപ്പ ദിനമ കിയാണ് കൊത്ത ദിനം ബംഗ്ലാദേശ് സിറ സട്ടനൊക്കെ ഇന്നോ തുറന്ന് കൊള്ളൊക്കെ ഉള്ളിട്ട സട്ടനം ഇന്നു അപ്പൊ ഈ ആശീർവാദ പ്രധാനീകരണം ഓണി കൗറിനും എന്തൊക്കെ കേൾക്കണം ഷെയ്ഖ് ഹസീന ഗാനിയക്കിലാത് മേ ഈ അറകലിയിട്ട് മൂന്നതിന് വിധിയെ ബലനക്കൊട്ട് ഗോട്ടാബയായിട്ട് ലജ്ജഹിത്തിനും എത്തിക്കാം തോട്ടിക്ക് ദിവസം ഇന്തൊക്കെ ബലണ്ട് ഗോട്ടാബയുടെ അത്രമ സത്തുട്ടു പോയി സത്തുട്ടു ഹിതയി അമ്മു ഹസീനകേ മാവത്ത് തോറാ നൊകന് മമ മേ തോറാകത്ത് മാവത്ത് ഖെതറം നം മണറം ദൈക്കിയ അത് അടുത്ത ദിവസം ഇന്നൊക്കെ ബലൻ മുഖാദ് സിംഹലി തേരുമ കീല ബലൻ ഇപ്പം ചാനലൊക്കെ മെതേക്ക് സബ്സ്ക്രൈബ് കളാൻ എത്താൻ പിത ഗൗരവൻ ആരാധന കിരണോ ആവട്ടെ മേ ചാനലൊക്കെ സബ്സ്ക്രൈബ് കരാൻ അപ്പൊ ഗ്രാഹക്ക് ഇന്നത്ര ടെക്കു അപ്പൊ ലക്ഷത്തെ ഒന്നുമെന്ന് ഇനി വിശദാഹക്കിത്ര ഒന്നുമെന്ന് ഇന്നെ ഇപ്പൊ പേട്രിയോൺ സാമൂഹിക സാമാജിക കാര്യ ടെക്കു എന്നെ കമ്പത്തിനാ അപ്പൊ പേട്രിയോൺ സാമൂഹിക അപ്പൊ വാട്സാപ്പൊക്കെ യൂട്യൂബൊക്കെ വകേമ ഇട്ട് പാസ് ടെലിഗ്രാമൊക്കെ ഫേസ്ബുക്കും ട്വിറ്റർ എക്സ് ഫോളോ കരളത്തിയാകാൻ ഗീങ്ങന്നാ അപ്പൊ ആ ദിവസമൊക്കെ ഹാമ്പേമോ